ඉතින් අපි මේ මෘදුකාංග ශාස්ත්‍රය තුල කරන්නේ දත්ත සැකසීමේදී පුද්ගලයෙකු විසින් ගොඩක් අපහසුතා තියෙනවා නම් සංකීර්ණතා තියෙනවා නම් ඒ වෙනුවට මෘදුකාංග යෙදුමක් නිර්මාණය කිරීම. ඉතින් ඔයාලා යම් දවසකදී සුදුසුකම් ලබනවා උපාධි පාඨමාලාවකින් පස්සේ විවිධාකාරයේ දත්ත සැකසුම් කොහොමද නිර්මාණය කරන්නේ ක්‍රමලේඛ මගින්. ඒතර ඔයාලා තමයි ක්‍රමලේඛ හදන්නේ. ඒතර ඔයාලට ක්‍රමලේඛ කරන දැනුම අනිවාර්යෙන් ඕන. ඒ කියන්නේ ප්‍රෝග්‍රෑමින් අනිවාර්යෙන් හදා ගන්න ඕන. ඉතින් ඔයාලා O level ICT වල කොහොම මොන ආකාරයේ ක්‍රමලේඛ දැනුමක් තිබුණත් ඒක අදාළ නැහැ. ඔයාලට A level වල මුල ඉඳලා ක්‍රමලේඛකරණය ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඔයාලා කැමති නම් YouTube එකේම ICT Rolanka යටතේ දාලා තියෙනවා ක්‍රමලේඛ භාෂාව ඉගෙන ගන්න වීඩියෝ සමූහයක්. ඒ වීඩියෝ ටිකත් ඔයාලට බලන්න පුළුවන්. මුල්ම කාලේ ඉඳලා ක්‍රමලේඛකරණය ඔයාලට ඉගෙන ගන්න. ඇත්තටම ක්‍රමලේඛකරණය හරි සරල දෙයක්. සිද්ධාන්ත ටික හරියට ගත්තා නම් ක්‍රමවේද හරියට ඉගෙන ගත්තා නම් ඔයාලට ප්‍රෝග්‍රෑමින් කියන්නේ එච්චර දෙයක් නෙවෙයි. ඒ වගේම දැන් ඔයාලා ජංගම දුරකථන භාවිතා කරනවා. වැඩිපුරම භාවිතා කරනවා. ඉතින් මේ ජංගම දුරකථන භාවිතා කරද්දී හැඟීමක් එන්න ඕන ජංගම දුරකථනයකට අපි යෙදුමක් කොහොමද හදන්නේ කියලා. ඒතර ඒ කුතුහලය එනවනම් ඔයාලා එනවා ජංගම යෙදුමක් නිර්මාණය කරන්න ඉගෙන ගන්න. ඒ කුතුහලය ඔයාලට අවශ්‍යයි. ඒ කුතුහලය ඇති වෙනවා. එතකොට පුතේ ඒ කුතුහලය තුලින් ඔයාලා විෂය කරුණු ඉගෙන ගන්න උත්සාහ කරනවා. අන්න ඒ වගේ කුතුහලයක් හදාගන්න. හරි. එතකොට අපි මුල්ම අවුරුද්දේ ICT ඉගෙන ගන්න මුල්ම අවුරුද්දේ ප්‍රබල පාඩම් ටික ඉවර කරගන්න පුළුවන් නම් පුතේ එහෙමනම් ඔයාලට ඒක ඉච්චර ගැටලුවක් නැහැ. අනිත් එක මේ ICT කියන විෂය උසස් පෙළදී විතරක් නෙවෙයි ඔයාලා මොන උපාධි පාඨමාලාවට ගියත් පළවෙනි අවුරුද්දේ දෙවෙනි අවුරුද්දේ අනිවාර්යෙන්ම ICT තව දුරටත් ඉගෙන ගන්න වෙනවා. ඒ නිසා මේක මෙතනින් නතර කරන විෂයක් නෙවෙයි. ඒ නිසා ICT වගේ විෂයක් හොඳට හැදෙන්න ඕන. හරි? ඒ කියන්නේ හොඳ පිරිපුන් ආකාරයෙන් ඉගෙන ගත්තම කිසි අවදානමක් නැහැ.